ලංකාවේ ප්‍රධානම ප්‍රසිද්ධම ග්‍රන්ථ ප්‍රකාශන ආයතන රාශියක් අද ඇවිල්ලා තියෙනවා. ඒ විතරක් නෙවෙයි, ඒ සම්පූර්ණ බලන කෙනෙකුට තේරෙනවා පුංචි ළමයෙක්ගේ ඉඳලා වැඩිමහල්ලා දක්වා අධ්‍යාපනයට, පරිසරයට, සෞන්දර්යයට අවශ්‍ය වන ඉතාමත් අත්‍යවශ්‍ය පොත් ඉතාම වැඩි ප්‍රමාණයක් ඇවිල්ලා තියෙන අවස්ථාවක්. යම් කෙනෙකුට ඒ මිලදී ගන්න අවස්ථාවක් තියෙනවා නම් ලේසියෙන් පහසුවෙන් ඒ මිලදී ගන්න අවස්ථාවක් තියෙනවා. විශේෂයෙන්ම දරුවන් සඳහා වැදගත් වන, අධ්‍යාපනය සඳහා වැදගත් වන පොත් රාශියක් විශාල ප්‍රමාණයක් තියෙනවා. ඒ ප්‍රධාන ග්‍රන්ථ ප්‍රකාශන ආයතන මං හිතනවා අද දවසේදී මෙහාට ඒම අපිට භාග්‍යයක්. මොකද ඒ පොත් ගන්න අවස්ථාවක් උදා වෙන්නේ නෑ නැත්තම් අපිට. ඒ නිසා මම ආරාධනා කරනවා පොළොන්නරුව ප්‍රදේශයේ ජනතාවට, ආදරණීය දූ දරුවන්ට එන්න දුවේ පුතේ මේ ප්‍රදර්ශනය බලන්න. එන්න ඔබ මේ ප්‍රදර්ශනය බලන්න. ඔබට වැදගත් වෙන, ඔබට මිලදී ගත හැකි පොත් රාශියක් තියෙනවා. මිලදී නොගත්තත් ඔබ බලලා ගියත් ඇති කියලා මගේ විශ්වාසය. මේ දරුවන්ට දැනගන්න පුළුවන් මේ අපිට කොච්චර වැදගත් වෙන පොත්පත් කොච්චර ප්‍රමාණයක් මේ ලංකාවේ තියෙනවද කියන කාරණාව සම්බන්ධයෙන්. ඒ නිසා ඔබට නැවතත් මම ආරාධනා කරන්නේ ඉතාමත් සාර්ථක ප්‍රදර්ශනයක්, ඉතාමත් විශාල පොත් ප්‍රමාණයක් තියෙන ප්‍රදර්ශනයක්. ඒ වගේ ලංකාවේ ප්‍රසිද්ධම ආයතන රාශියක් ඇවිල්ලා ඉන්නවා. ඔබට වැදගත් පොත් රාශියක් තියෙනවා. එන්න දුවේ පුතේ ආදරණීය ජනතාවනි, ඔබ ඇවිල්ලා මේ බලන්න. මං නැවතත් කියන්නේ ආදරණීය දුවේ පුතේ, ඔබ අද දවසේ මේ දිහා බලලා ගියත් ඇති කියලා මගේ විශ්වාසය තියෙන නිසා මම සතුටු වෙනවා දිසාපතිවරයා විදියට මෙවැනි පොත් ප්‍රදර්ශනයක් සංවිධානය පැවැත්වීම සම්බන්ධයෙන්.